දෙවි දේවතාවුන් ඇසීමට ප්‍රිය උපදවන මහා සමය සුතුර. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. එවං මේ සුතං ඒකං සමයං භගවා සක්කේසු විහරති කපිලවත්තුස්මින් මහවනේ මහතා භික්ඛු සංඝේන සද්දින් පංචමත්තේහි භික්ඛු සතේහි සබ්බේව අරහං තේහි. දාසහි ච ලෝක ධාතුහි දේවතා යේ භුය්යේන සන්නිපාතිතා හොන්ති භගවන්තං දස්සනාය භික්ඛු සංඝං ච. අතකෝ චතුන්නං සුද්ධාවාස. ඒකමං තං ඨිතා ඛෝ ඒකා දේවතා භගවතෝ සන්තිකේ ඉමං ගාථං ආභාසි. මහා සමයෝ පවනස්මින් දේවකායා සමාගතා ආගතම්ම ඉමං ධම්ම සමයං දක්ඛිතායේ අපරාජිත සංඝං තී. අථ ඛෝ අපරා දේවතා භගවතෝ සන්තිකේ ඉමං ගාථං ආභාසි. තත්‍ර භික්ඛවෝ සමාදහංසු චිත්තං අත්තනෝ උජුකමකංසු සාරතීව නෙත්තානි ගහෙත්වා ඉන්ද්‍රියානි රක්ඛන්ති පණ්ඩිතාති. අථ ඛෝ අපරා දේවතා භගවතෝ සන්තිකේ ඉමං ගාථං ආභාසි. චෙත්වා කීලං චෙත්වා පලිගං ඉන්ද කීලං උහච්ච මනේජා තේ චරන්ති සුද්ධා විමලා චක්ඛුමතා සුදන්තා සුසුනාගාති. අථ ඛෝ අපරා දේවතා භගවතෝ සන්තිකේ ඉමං ගාථං ආභාසි. යේ කේචි බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපායං පහාය මානුසං දේහං දේවකායං පරිපූරෙස්සන්ති. අථ ඛෝ භගවා භික්ඛු ආමන්තේසි යේ භුය්යේන භික්ඛවේ දසසු ලෝක ධාතුසු දේවතා සන්නිපතිතා තථාගතං දස්සනාය භික්ඛු සංඝං ච. යේපි තේ භික්ඛවේ අහේසුං අතීත මද්ධානං. අරහන්තෝ සම්මා සම්බුද්ධා තේ සම්පි භගවන්තානං ඒත පරමා ඒව දේවතා සන්නිපතිතා ආහේසුං සේයතාපි මයිහං ඒතරහි යේපි තේ භික්ඛවේ භවිස්සන්ති අනාගත මන්දානං අරහන්තෝ සම්මා සම්බුද්ධා තේ සම්පි භගවන්තානං ඒත පරමා ඒව දේවතා සන්නිපතිතා භවිස්සන්ති සේයතාපි මයිහං ඒතරහි ආචික්කිස්සාමි භික්ඛවේ දේව කායානං නාමානි කිත්තයිස්සාමි භික්ඛවේ දේව කායානං නාමානි දේසිස්සාමි භික්ඛවේ දේව කායානං නාමානි තං සුනාත සාධුකං මනසි කරෝත වාසිස්සාමීති. ඒවං භන්තේති කෝ තේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතද වෝච. සිලෝකමනුකස්සාමි යත්ථ භුම්මා තදස්සිතා යේ සිතා ගිරි ගබ්බාරං පහිතත්තා සමාහිතා. පුතුසිහාව සල්ලීනා ලෝමහංසාභි සංබුනෝ ඕදාත මනසා සුද්දා විප්පසන්න මනාවිලා. බියෝ පංච සතේ ඥාත්වා වනේ කාපිල වත්තවේ තතු ආමන්තයි සත්තා. සාවකේ සාසනේ රතේ. දේව කායා අභික්ඛන්තා තේ විජානාත භික්ඛවෝ තේච ආතප්පමකරුං සුත්වා බුද්ධස්ස සාසනං. තේ සංපාතුර ඥානං ආමනුස්සාන දස්සනං අප්පේඛේ සතමද්දක්ඛුං සහස්සං අථ සත්ථතිං සතං ඒකේ සහස්සානං ආමනුස්සාන මද්දසුං අප්පේකේනන්ත මද්දක්ඛුං දිසා සබ්බා පුටා අහු තං ච සබ්බං අභිඤ්ඤාය වවක්ඛිත්වාන චක්ඛුමා තතෝ ආමන්තයි සත්තා සාවකේ සාසනේ රතේ. දේව කායා අභික්ඛන්තා තේ විජානාත භික්ඛවෝ යේවෝ හං කිත්ත ඉස්සාමි ගිරාහි අනුපුබ්බසෝ සත්ත සහස්සායක්ඛා බුම්මා කාපිල වත්තවා ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුං භික්ඛූනං සමිතින් වනං ච සහස්සා හේමවතා යක්ඛා නත්තවන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුං භික්ඛූනං සමිතින් වනං සාතා ගිරා තිසහස්සා යක්ඛා නත්තවන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුං භික්ඛූනං සමිතින් වනං. ඉච්ඡේතේ සෝලස සහස්සා යක්ඛානානත්ථ වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතින් වනං විස්සාමිත්තා පංච සතා යක්ඛානානත්ථ වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතින් වනං කුම්භීරෝ රාජගාහිකෝ වේපුල්ලස්ස නිවේසනං බියෝනං සත සහස්සං යක්ඛානං පයුරු පාසති කුම්භීරෝ රාජගහිකෝ සෝපාග සමිතින් වනං පුරිමං ච දිසං රාජා ධතරට්ඨෝ තං පසාසති ගන්ධබ්බානං ආධිපති මහරාජා යසස්සිසෝ. පුත්තාපි තස්ස බහවෝ ඉන්ද නාමා මහබ්බලා ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතින් වනං දක්ඛිණං ච දිසං රාජා විරුල්හෝ තං පසාසති කුම්භණ්ඩානං ආධිපති මහරාජා යසස්සිසෝ. පුත්තාපි තස්ස බහවෝ ඉන්ද නාමා මහබ්බලා ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතින් වනං. පච්චිමං ච දිසං රාජා. විරූපක්ඛෝ තං පසාසති. නාගානං ආධිපති මහරජා යසස්සිසෝ. පුත්තාපි තස්ස බහවෝ ඉන්ද නාමා මහබ්බලා ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතින් වනං. උත්තරං ච දිසං රාජා කුවේරෝ තං පසාසති. යක්ඛානං ආධිපති මහරජා යසස්සිසෝ. පුත්තාපි තස්ස බහවෝ ඉන්ද නාමා මහබ්බලා ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතින් වනං. පුරිමං දිසං ධතරට්ඨෝ දක්ඛිනේන විරුල්හකෝ පච්ඡිමේන විරූපක්ඛෝ කුවේරෝ උත්තරං දිසං. චත්තාරෝ තේ මහරජා සමන්තා චතුරෝ දිසා දද්දහල්ලමානා අට්ඨංසු වනේ කාපිල වත්තවේ. තේසං මායා විනෝදාසා ආගුවංච නිකාසටා මායා කුටෙන්ඩු වේටෙන්ඩු විටුච්ච විටු ඩෝසහ. චන්දනෝ කාම සෙට්ටෝච කින්නු ගණ්ඩු නිගණ්ඩුච පනාධෝ දේවසූතෝච මාතලී. චිත්තසේනෝච ගන්ධබ්බෝ නලෝ රාජා ජනේසබෝ ආගු පංචසිකෝ චේව. තිම්බරු සූරිය වච්චසා. ඒතේ චඤ්ඤේ ච රාජානෝ ගන්ධබ්බාසා රාජුභි මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතිං වනං. අතාගුණාබසානාගා වේසාලා සහ තච්චකා කම්බලස්ස තරා ආගු පායාගා සහ ඥාතිභි යාමුනාදත රට්ටාච ආගුනාගා යසස්සිනෝ ඒරාවනෝ මහානාගෝ සෝපාග සමිතිං වනං. යේනාග රාජේ සහසාරන්ති දිබ්බාදිජාපක්ඛි විසුද්ධ චක්ඛු වේහාසයාතේ වනමජ්ජ පත්තා චිත්‍රාසුපන්නා ඉති තේසං නාමානි. අභයං තදා නාග රාජාන මාසී සුපන්නතෝ කේම මකාසි බුද්ධෝ. සංහාහි වාචාහි උපවුහයන්තා නාගාසුපන්නා සරණ මගං සුබුද්ධං. ජිතා වජිර හත්තේන සමුද්දං අසුරාසිතා භාතරෝ වාසවස්සේතේ ඉද්ධිමන්තෝ යසස්සිනෝ. කාලකංජා මහා බිංසා අසුරාධාන වේගසා වේපචිත්ති සුචිත්ති ච පහරාදෝ නමුචි සහ. සතංච බලී පුත්තානං සබ්බේ වේරෝච නාමකා සංහහිත්වා බලිං සේනං රාහුබද්ද මුපාගමුං සමයෝ ධානි බද්දන්තේ භික්ඛූනං සමිතිං වනං. ආපෝ ච දේවා පඨවී ච තේජෝ වායෝ තදාගමුං. වරුණා වාරුණා දේවා සෝමෝච යසසා සහ මෙත්තා කරුණා කායිකා ආගු දේවා යසස්සිනෝ දසේතේ දසධා කායා සබ්බේ නානත්ථ වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කමුං භික්ඛූනං සමිතින් වනං වෙන්හූච දේවා සහලීච අසමාච දුවේ අමා ඡන්දස්සුපනිසා දේවා ඡන්දමාගු පුරක්ඛත්වා සූරියස්සු පනිසා දේවා සූරිය මාගු පුරක්ඛත්වා නක්ඛත්තානි පුරක්ඛත්වා ආගුමන්ද වලාහකා වසූනං වාස වෝසෙට්ටෝ සක්කෝ පාග පුරින්ද දෝ දසේතේ දසධා කායා සබ්බේ නානත්ථ වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කමුං භික්ඛූනං සමිතින් වනං අතාගු සහ භූදේවා ජලමග්ගී සිකාරිව අරිට්ඨකාච රෝජාච උම්මා පුප්ප නිබාසිනෝ වරුණා සහ ධම්මාච අච්චුතාච අනේජකා සූලෙය්‍ය රුචිරා ආගු ආගුවාස වනේසිනෝ දසේතේ දස දාකායා සබ්බේ නානත්ථ වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කමුං. භික්ඛූනං සමිතිං වනං. සමානා මහා සමානා මානුසා මානුසුත්තමා කිද්ධා පදුසිකා ආගු ආගුමනෝ පදුසිකා. අතාගු හර යෝ දේවා යේච ලෝහිත වාසිනෝ පාරගා මහා පාරගා ආගු දේවා යසස්සිනෝ. දසේතේ දස ධාකායා සබ්බේ නානත්ථ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ. මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතිං වනං. සුක්ඛාකරුම් හා අරුණා ආගු වේග නසාසහ උදාත ගයිහා පාමොක්කා ආගු දේවා විචක්ඛනා. සදාමත්තා හාර ගජා මිස්සකාච යසස්සිනෝ. තනයං ආග පජ්ජුන්නෝ යෝ දිසා අභිවස්සති. දසේතේ දස දාකායා සබ්බේ නානත්ථ වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ. මෝදමානා අභික්ඛාමුං භික්ඛූනං සමිතිං වනං. කේමියා තුසිතායාමා කට්ටකාච යසස්සිනෝ. ලම්භිත කාලාම සිට්ඨා ජෝතිනාමාච ආසවා. නිම්මාන රතිනෝ ආගු අතාගු පර නිම්මිතා. දසේ තේ දස දාකායා සබ්බේ නානත්ථ වන්නිනෝ. ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ. මෝදමානා. අභික්ඛාමුං භික්ඛූනං සමිතිං වනං. සට්ඨේ තේ දේව නිකායා සබ්බේ නානත්ථ වන්නිනෝ නාමන්ත්වයේන ආගච්ඡුං යේ චඤ්ඤේ සදිසා සහ. පවුත්ත ජාතිං අඛිලං ඕගතින්න මනාසවං දක්ඛේ මෝඝ තරං නාගං චන්දං ව අසිතාති ඝං. සුබ්‍රහ්මා පරමත්තෝ ච පුත්තා ඉද්දීමතෝ සහ සනං කුමාරෝ තිස්සෝ ච සෝපාග සමිතිං වනං. සහස්සං බ්‍රහ්ම ලෝකානං මහා බ්‍රහ්මාභි තිට්ඨති උපපන්නෝ ජුතිමන්තෝ භිස්මාකායෝ යසස්සිසෝ. දසෙත්ත ඉස්සරාගු පච්චේක වසවත්තිනෝ තේසං ච මජ්ජතෝ ආග හාරිතෝ පරිවාරිතෝ. තේච සබ්බේ අභික්ඛන්තේ සයින්දේ දේවේ සබ්‍රහ්මකේ මාරසේනා අභික්ඛාමි පස්ස කන්හස්ස මන්දියං. ඒත ගන්හත බන්ධත රාගේන බද්ධ මත්තුවේ සමන්තා පරිවාරේත මාවෝ මුංචිත්ත කෝචිනං. ඉති තත්ත මහාසේනෝ කන්හසේනං අපේසයි පාණිනා තලමාහච්ච සරං කත්වාන බේරවං. යතා පාඋස්ස කෝ මේඝෝ තනයං තෝ සවිජ්ජුකෝ තදාසෝ පච්චුදාවත්ති සංකුද්ධෝ අසයං වසී. තං ච සබ්බං අභිඤ්ඤාය. වවක්ඛිත්වාන චක්ඛුමා තතෝ ආමන්තයී සත්තා සාවකේ සාසනේ රතේ. මාරසේනා අභික්කන්තා තේ විජානාත භික්ඛවෝ තේච ආතප්පමකරුං සුත්වා බුද්ධස්ස සාසනං. වීතරාගේහ පක්කාමුං නේසං ලෝමම්පි ඉඤ්ජයුං. සබ්බේ විජිත සංගාමා භයාතීතා යසස්සිනෝ මෝදන්ති සහ භූතේහි ශාවකාතේ ජනේසු තාති..